දැන් ළඟද? නෑ. දැන් ළඟද? නෑ තාම නෑ. දැන් ළඟද? දැන් දැන් ළඟද? මට මට විහිළු කරන්න එපා. ඕවා නිකන් පොඩි ඕවා නිකන් පොඩි ළමයි කරන වැඩනේ. රක්ෂින් අකමැති ඕකනේ. රක්ෂින් අකමැති ඕකනේ. හරි ඔයා හරි ඔයා පරාදයි. හරි මං කතා නොකර ඉන්නම්කෝ. ඇති ආන්ටන්. මේක හරි කම්මැලි ගමනක් ශ්‍රේ, කන්න දෙයක්වත් නෑ බොන්න දෙයක්වත් නෑ මොකවත් නෑ. මේ රාජධානියේ නම දුර ඈත එපිට රාජධානිය. අපි දැන් යන්නේ එහෙට. දුර ඈත එපිට රාජ්‍යය. තේරුණා කී සැරයක් කිව්වද? මං කිව්වේ හරිම කම්මැලි. ඕ. එහෙනම් ඉතින් විනෝද වෙන්න විදියක් හොයාගන්නවා. ඔව්. එක විනාඩි 5ක්වත් නිකන් ඉන්නවා. අපිට පොඩ්ඩක් කරදර නොකර ඉන්නවා. විනාඩි 5ක් එච්චරයි.